සමගී ජන බලවේගය අද කැඳවාති වූ මාධ්‍ය හමුවකදී පළ වූ අදහස් මේ දැන් ගුවන් මගින් ගේනවට අමතරව දැන් එවන්ගාඩ් සමාගම අලුත් ඉල්ලීමක් ජනාධිපතිවරයාට බාර දීලා තියෙනවා ගිලන් නැවක් කරහා මේ සේරම අයගෙන් 2000 එකවරකට 2000 බැගින් නැව් මගින් ලංකාවට ගෙන්නන්න අවසර ඉල්ලලා ජනාධිපතිවරයාට ලිපියක් යොමු කරලා තියෙනවා නමුත් ශ්‍රී ලංකන් ගුවන් සේවය ප්‍රකාශ කරලා තියෙනවා ඒක සඳහා යන වියදමින් භාගයකට ඒ කටයුත්ත ශ්‍රී ලංකන් ගුවන් සේවයට කරලා දෙන්න පුළුවන් ගුවන් මගින් කියලා නමුත් දැන් මේ වැඩේ කොයි විදියට යාවිද දන්නේ නැහැ ප්‍රසම්පාදන ඒ වගේම විගණන කටයුතු පිළිබඳවත් අයින් කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නකොට මේ වගේ නැවත වතාවක් තමන්ගේ හිතවතුන්ට සලකන්න මේ වගේ කටයුතු මේ නැවේ කටයුතුත් සිද්ධ වෙන්න පුළුවන්. දැන් ප්‍රසිද්ධ ප්‍රකාශයක් ගම්මන්පිල මහත්තයා කරලා තියෙනවා තමන් බදු මාධව අරවින්දව හංගගෙන හිටියා කියලා. රිෂාඩ් බදුරුදීන් හංගන් හිටපු කෙනාට තියෙන නීතියම බදු මාධව හංගන් හිටපු කෙනාට නැද්ද? ඒ කියන්නේ රිෂාඩ් බදුරුදීන් මහත්තයා හංගන් හිටපු කෙනාට අද අත්අඩංගුවට අරගෙන නම් බදු මාධව අරවින්දව පොලිසියට බාර නොදී හංගාගෙන හිටපු ගම්මන්පිලව අත්අඩංගුවට නොගන්නේ මන්ද?